මගේ නම KGU සඳකැලුම්. මට තියෙනවා පුංචි මිරිස් වගාවක්. මේ මිරිස් වගාව මුල් කාලේ බයෝග්‍රීන් ගහන්න කලින් සාර්ථක තිබුණේ නෑ. මෙච්චර හොඳට ගස හැදිලා තිබුණෙත් නෑ. මගේ නයි මිරිස් වගාව මට එපා වෙලා තිබුණේ. ඇයි කොළ හැලෙනවා, මල් හැලෙනවා, සම්පූර්ණයෙන්ම කොළ කොඩ වෙනවා. ඒ වෙලාවේ තමයි මට හිතුනේ බයෝග්‍රීන් එකක් ගැහුවා නම් හරියටම හරි කියලා. ඇත්තටම මං බයෝග්‍රීන් එකක් ගැහුවා. ගහපු නිසා මල් පිපෙන්න පටන් ගත්තා. මල් හැලීම නැවතුණා. කොළ කොඩ වීම සම්පූර්ණයෙන්ම නැවතුණා. ඒ නිසා දැන් මගේ වගාව ඉතාමත්ම සාර්ථකයි. ඒකට එකම හේතුව බයෝග්‍රීන් කියන එක තමයි මං නම් 100%ක් කියන්නේ. ඔබගේ මිරිස් වගාවේ ඵලදාව මදිද? මල් හැලෙනවාද? කරල් ලොකු මදිද? කොළ කුඩ වෙනවාද? කෘමි හානිය හා දිලිඳු හානිය වැඩිද? මෙන්න ශ්‍රී ලංකාවේ දහස් ගණනක් අපේම ගොවි මහතුන් විසින් භාවිතයෙන් පසු ප්‍රතිඵල සනාථ කරගත් මිරිස් වගාවේ පෙරළිකාරයා මිරකල් බයෝග්‍රීන්. අස්වැන්න වැඩි කරගන්න, කරල් ලොකු කරගන්න, කෘමි හානිය දිලිඳු හානිය නැති කරගන්න, පොහොර වියදම අඩු කරගන්න. ඔබත් දැන්ම භාවිතා කරන්න මිරකල් බයෝග්‍රීන්. අපගේ ගොවි මහතුන්ගේ සාර්ථක වගාවන් පිළිබඳ ප්‍රතිඵල නැරඹීම සඳහා අපගේ YouTube චැනලය වෙත පිවිසෙන්න. දිවයින පුරා අලෙවි සැල් වලින් මිලදී ගැනීම සඳහා දැන්ම කතා කරන්න. අනුකරණ වලට නොරැවටෙන්න. මිරකල් බයෝග්‍රීන්, වැඩි අස්වැන්නක්, වසවිස නැති හැටක්.